अभिनंदन है मोटम अदत्तपे यूट्यूब चैनल के वाला आदर मिल करवा यदि अद्वश्य अभी रंगन बलापुरुन हेलगुरु संबंध तब सुबीम वीडियो का खाली अभी वीडियो का रंग हेलगुरु संबंध वही थी हेलगुर के अभी हेमो पाच करना फोन ने कितना सिग्नल टाइप करना पाच करना ऐपे का थी मैं ऐपे के दिए ना अलग फीचर्स टेकन तम अदी वाला किया दिन मैं गुड़क कदर वीडियो का कई वो यार दाने दाने दिन बाद पाविच करना अदापी कथा करना थी गुड़क कदर वीडियो दिख रहा तीनों मूल में दागो के लिए सिटिंग वीडा कार्य सिटिंग ने किया दिन थी वहाँ की बोर्ड हर कम दागन बोला मैं वीडियो का स्किप कर बन इतनी ताम आप यूट्यूब चैनल का अपने सब्सक्राइब करना आराधना करना आप यूट्यूब चैनल का सब्सक्राइब करने का नोटिफिकेशन उनका आराधना करना हरी आप वेड़े पटांग मूल्य मत बोलो आप कीबोर्ड कहूँ सकते नौन की नहीं कहा हरी आप अलग फीचर्स कथा करना क्यूबे थी मंगवाटे पेन मगे फोन के मेसेज टेनमें मेसेज बलो कीबोर्ड के पेन मंगवा मगे फोन के मेन कीबोर्ड में तेन बार मेरे मैं विदा कीबोर्ड का सिंह कीबोर्ड का तीन वाशन इला कुरूली करना मैं सिंह कीबोर्ड मे विदा आवाम पास वोट मेक अलते मेट कर तीन लक ऑप्शन मे ऑप्शन कियादेन मे कीबोर्ड उड़ी वोट पे ऑप्शन हतरा दी तीन इट मतलब एट करियादेन हरी मुल्ली मैं सेटिंग बटन कटा सेटिंग गेट पास वोट कीबोर्ड सेटिंग को हाँ बोलवा मैं सेटिंग गेट पास वोट हाँ बोला बल क्लिप बोर्ड की मैंने क्लिप बोर्ड की बटन को ऑन करना वाशे अभी करें फोन क्लिप बोर्ड कीबोर्ड एट कर अरे वा मैं क्लिप बोर्ड की ओन करता पास इतने पहले बड़ा क्लिप बोर्ड प्रेडिक्शन के लिए तवे कत्ती है वहाँ मैंने मैं सेटिंग का तोन कर हर मे कदम आप अलग हाँ दिन का आप किया दें अरे वा मैंने मैं सेटिंग मे इधर दिग्गम ओन कर ओन करता पास वागे फोन की वागे कीबोर्ड दिख रहा तवा अलग ऑप्शन ऐड बेनवा हर बल मुखदेन हर मैं मेतनी वाई मेतनी मुझे मैं सेटिंग मैं तीय कीबोर्ड अना कीबोर्ड गेम पास बलना फागन मेन मेतन में अलग ऑप्शन ऐड रही बल मैंने मैदी तीन मैंने ऑप्शन दिख पेर दिए मेन मेक आप क्लिप बोर्ड की ऑप्शन दिखा हर मेन मेक बल बेडकर हरी वा मनोहर मैसेज कुटर कर पास ओण मद इंटरनेट एस एम एस सोशल मीडिया वाले देख कुपिकर कर पास वा कहीं वैसे वा की पता पेस कर बल मेन मे क्लिप बोर्ड की ऑप्शन दिखाई पुलवा मैं मेसेज कीबोर्ड गेम पास वा मैंने क्लिप बोर्ड क्लिक करना आवाज बार क्लिप बोर्ड क्लिक कर पास बार आप कॉपी कर मेसेज मैं पहले मेन मैं व्यू गई बार मेसेज हेम दाटा मैं क्लिप बोर्ड के सेव बोला तीन हर एक क्लिक कर आप मेसेज को ऑटोमेटिकली मैं पेस्ट नाते तीन अब दिन मेक सामान मेसेज इवागे तीन ओण देख अंतर्जाल वाट्सअप वाइबर ओन दी मोन मेसेज मनोहर कॉपी कर मैंने क्लिप बोर्ड के ऑटोमेटिकली सेव हुई ना हर सेव नंबर से वाट दिए क्लिप बोर्ड दिखे वाट सामान सेंड करें हर अभी कल इलांकार मैंने धन लगन मैं धन लगने क्लिक करने अलग अपडेट मैं आवाम पास वाट हाला मैं इमेजेस की टेक फोटो वीडियो मैं गुडक देवल मैं हमारा दिखा मैं एसएमएस मैं कीबोर्ड हर पावचल एवं दिवाल मैं तीन मैं इमेज की कोई इमेज की कोई गेम पास बल्कि मेरे फोटो सिलेक्ट करना पुलाम फोटो की पैकड़ा सिलेक्ट करना पुलाम सिलेक्ट कर अभी वर्षा मैंने मेसेज टाइप करना अभी कम मेसेज टाइप करना पुलाम मैंने नत्ता सीजन फोटो गत्ता एक कारगना एक सुब्रत टाइप मैं सामान सेंड करना पुलाम मेसेज सेंड मन या नंबर निका नंबर मन टाइप कल मैंने मेरे मेस मेसेज अर्हत मे एस एम एस अर्हवा ओण विद्यक मैं कीबोर्ड वाट ओण दिन चूरा वीडियो ओण दिखाई चीपचा अंदर एना समय मैं वीडियो तीन ऑडियो तीन मैं सील दीवार मैं अलग अपडेट आप दीवार हेल्ला कुर तेक मेक वाले कदगत्ती बल्कि वॉइस रिकॉर्डिंग वीडियो वाट कदगत्ती वाले ट्राई कल बल्कि आराधना करना मेक कदगे खाली मैंने मेरे सेटिंग ने अभी अलग अपडेट कथा करना हर मेक मेरे कर ला अभी इसे बड़ा वोट बोला मैं मित्र बार मैं वॉइस मेसेज टाइम क्रम अंदर दिन की डिरेक्ट में वॉइस मेसेज मैं बड़े टच करा हिटीएम पास वोट बोला बड़ा मैंने टाइम मैं क्या पेन अभी बोला मैंने मेरे वॉइस मेसेज का अभी तो बहुत पास होने बोला मैंने कीबोर्ड हर हाई मैं अलग अपडेट मैं तीन इतनी अभी मेसेज का हरट कत्ता अब मेहमे एवं पुल हिमता वाटा मैं रत्त बटने क्लिक कर लाट मैं क्लोज कल दान पुलाइन मेसेज का सेंट होना है हरी वोट मैं मेरे सेंड कर पुल मेसेज का हरीट आवन मैं सेंड बनने को बन तो मैं सेंड बनने का अनुवा मेक सेंट होना मेमेंता वाट पुलवा मैं क्लोज बनने का मेक क्लोज कल दान हरी मैंने मे फीचर्स की हेलकूर कीबोर्ड आलते महाधुनाधि देवादर अभी दिन दिन पुलवा हरी अभी दंग बल इलाम कारण अद्दे कि मैंने मैं कदम बन वाले मैं कीबोर्ड बन पड़ा दिन
තව කාල සීමාවන්සම මේ හිම වැටෙනවා වගේ මේ කීබෝඩ් එක අපිට ඉෆෙක්ට්ස් මේක දීලා තියෙනවා මෙයාලා ෆ්‍රී අපි මේක නෝ සෙටින් එකක් හදලා නෙමෙයි හරි ඉතින් ඔයාලට මේක ගන්න අවශ්‍ය නම් ඔයාලට කරන් දෙන්නේ මේ හෙලකුරු සෙටින් වලට යන සෙටින් එකේ ගිහිල්ලා ඔයාලට පුළුවන් මේ සීසනල් animation කියලා කොටසක් තියෙනවා මෙන්න මේ බටන් එක ඔන් කරලා තියන්න හරි ඒ විදිහට ඔයාගේ කීබෝඩ් එක ලස්සන කරගන්න පුළුවන් හරි බලන්න යාළුවනේ ඊළඟට අපි කතා කරන්න යන්නේ මෙන්න මේ කීබෝඩ් එකේ ඔයාගේ කීබෝඩ් එක නිවැරදිවම හදාගන්න මූලික සෙටින් එක හදාගන්න විදිය. හරි. සමහර අය කීබෝඩ් මෙන්න මේ විදිහට බලන ඉංග්‍රීසි අකුර යටින් තමයි සිංහල අකුර පේන්නේ. බලන්න ඉංග්‍රීසි අකුර ලොකුවට පේනවා. නමුත් අපි සිංහල වලට ආවන් පස්සේ මෙන්න මේ විදිහට සිංහල අකුර පේන්නේ ඉංග්‍රීසි අකුරට යටින්. මෙන්න මේක ගොඩක් වැදගත් දෙයක්. මොකද ගොඩක් අය මේ සෙටින් එක හදාගන්න දන්නේ නැහැ. අපි කියද්දන මේ කීබෝඩ් එක ලස්සනට හදාගන්න කොහොමද කියලා. හරි. මේක වැදගත් වෙන්නේ අපි ටයිප් කරන්න පහසු වෙන විදි අවශ්‍යයි. මොකද මේක මේ විදිහට කියද්දි ටයිප් කරන්න අපහසුයි. අතනම අකුරු හොයාගන්න අමාරුයි. අපි स्पेलिंग गुडअप देवल अपने होयागन मारू हर मेक विन करना अन्न वश मुलिम मेक सेटिंग बटने क्लिक करना मित्र मेन मेथन टेनो अभी मे गेम बस वाट होयागन पुल सिंह इनपुट मेथड के बेसीक फीचर के वाट होगा पुल मे सिंह इनपुट मेथड के मेन मे क्लिक करना मेन मेथन क्लिक करना पास वाट होगा दिन मेरे स्मार्ट फोन टिकल करना मेक तीन मेन स्मार्ट फोन टिकन मार करना स्मार्ट विजयशेखर की मार करना हर स्मार्ट विजयशेखर की मार कर मार कल බලන්න මේ විදිහට සෙටින් එක හදලා වාගේ ඊට ඉහළ සෙටින් එකක් තියෙනවා ලැන්ග්වේජ් කියලා. ඔයාලට මෙන්න මේ ලැන්ග්වේජ් කියන කොටසෙන් හොයාගන්න පුළුවන් ඔයාලට අවශ්‍ය ලැන්ග්වේජ් එක. හරි. මෙතන සිංහලද තමිල්ද කියලා අපිට දීලා තියෙනවා. ඔයාලා තමිල් නම් තමිල් කියන එක සිලෙක්ට් කරගන්න. සිංහල නම් සිංහල කියලා ගන්න. දෙකම ඔප්ෂන් එකට මෙන්න මෙතන දෙකම ටික් කරලා තියන්න පුළුවන්. හරි. මම දන්නවා සිංහල කියන එක විතරක් මේ විදිහට ගන්න. ඔයාලට කැමති කරන්නේ මේක ඕකේ කරන්න මේක ටික් කළා. හරි. මේ විදිහට ගත්තාම පස්සේ මම සිංහල ගත්තේ. හරි. දැන් මූලික සෙටින් ටික හරි පින්නින් බෑක් වෙලා බලමු අපේ කීබෝඩ් එක කොහොමද තියෙන්නේ කියන එක. මම අයිමන් මේ මැසේජ් එක දීලා අපේ කීබෝඩ් එක අරන් බලන්නම්. හරි. බලන්න දැන් මෙන්න බලන්න. වට හොයාගන්න බලන්න ලස්සනට ඉංග්‍රීසි වලට ඉංග්‍රීසි කියලා මේ ලොකුවට දිනේ. ඒ වගේම සිංහල වලට ආවන් පස්සේ මෙන්න මේ විදිහට සිංහල ෆොන්ට් එක සිංහල අකුරු ලොකුවට දිනවා. බලන්න අපිට බොහොම පහසුවෙන් ටයිප් කරන්න පුළුවන්. ඒ වගේම හල් කිරීම කරන්න අවශ්‍ය නම් මුරුදු ජල අකුරු අවශ්‍ය නම් ඔයාලට පුළුවන් මෙන්න මේ ඇරෝ කී ක්ලික් කරලා ඔයාලට ඒ දේවල් ගන්න පුළුවන්. ඉතින් ඒක පොඩ්ඩක් ලොකු වැදගත් දෙයක්. හරි. බලනවා යංගිස් දෙයක් ටයිප් කරලා ඊළඟ වැදගත් දේ තමයි මේ පහලින් ඔයාලට වචන පේනවා ටයිප් කරගෙන යද්දි. බලන්න ඒකෙන් වචන මෙන්න මේ කීබෝඩ් එක අරන් අපිට යෝජනා කරන ඔයා ටයිප් කරන මේ වචන දෙය කියන එක. බලන්න අපි ටයිප් කරන එකට යටින් මොනවා හරි වචනයක් අකුරක් ටයිප් කරත් ඒකට අදාළ වචනයක් යටින් පේනවා. ඒ කියන්නේ වර්ඩ් ප්‍රෙඩික්ෂන් එකක් මෙතන ඔන් වෙලා තියෙනවා. හරි. සමහරවිට මේ කරදරයක් මේක අයින් කරගන්න අවශ්‍ය සමහරවිට. ඉතින් මේක අයින් කරන අවශ්‍ය නම් ඔයා මෙන්න මේ විදිහට වැඩේ කරන්න. හරි. ඒක කරදරයක් වෙච්ච අයට මෙන්න මේ සෙටින් එක ගොඩක් වැදගත් වෙයි. ඔයා යන මේ සෙටින් බන්නේ ක්ලික් කරන්න. සෙටින් බන්නේ ක්ලික් කරන ඉඳන් පස්සේ ඔයාට මේ සෙටින් එකේ හොයාගන්න පුළුවන්. මේ බලන්න යන වර්ඩ් ප්‍රෙඩික්ෂන් කියලා කොටසක් මෙන්න මෙතන තියෙනවා. බලන්න මේ වර්ඩ් ප්‍රෙඩික්ෂන් කියන එක දැනට ඔන් වෙලා තියෙන්නේ. මේක මම ඕෆ් කරන මේ විදිහට. වර්ඩ් ප්‍රෙඩික්ෂන් කියන එක ඕෆ් කළා. හරි. ඕෆ් කරන් පස්සේ එච්චර අපිට කරන්න තියෙන්නේ බලන්න ආයෙමත් අපි යමු කීබෝඩ් එකට. කීබෝඩ් එකට ගිහිල්ලා මම ආයෙමත් අර කලින් විදිහටම කලින් ටයිප් කරමු ටිකම ටයිප් කරන්නම් බලන්න. මෙන්න මෙතන ටයිප් කරද්දී හැබැයි කිසිම දෙයක් දැන් යටින් කලින් වගේ ප්‍රොපෝස් කරන්න නැහැ. මෙයා අපිට මෙන්න මෙතනින් කලින් වචන වගේ කාව අපි ටයිප් කරන වචනට. නමුත් දැනට මුකුත් වෙන්නේ නැහැ. දැන් කිසිම දෙයක් අපිට වචනයක් යෝජනා කරන්න නැහැ. මොකද සමහර අයට ගැටලුවක් අපි ටයිප් කරන මැසේජ් එක වෙන කෙනෙක් ෆෝන් එක අරගෙන ඒ බූතින් අකුරු දෙක ටයිප් කරද්දී අකුරු ඒ අපි ටයිප් කරපු වචනෙම ඒ විදිහටම එනවා. ඉතින් මේක ඕෆ් කරන්න බලා මෙන්න මේ සෙටින් එක අරහා. ඉතින් මේක ඕෆ් කරලා තියන එක කරදරයක් වෙච්ච අය ඉන්නවා. හරි. ඊළඟ සෙටින් එක අපි කියා දෙන්න යාළුවනේ. බලන්න ඔයාලට හොයාගන්න පුළුවන් මේ කීබෝඩ් මේ සෙටින් එකට දාලව ඔයාලට themes කියලා කොටසක් මේක තියෙනවා. මේකෙන් themes කියන්නේ අපේ කීබෝඩ් එකේ කලර් එක. හරි. අපිට සාමාන්‍යයෙන් කීබෝඩ් එකේ කැමති කලර් එකක් මෙතන තෝරගන්න අවස්ථාව දීලා තියෙනවා. ගොඩක් පාට මෙතන තියෙනවා. එක එක සුදු පාට, රතු පාට, කහ පාට, එක එක පාට තියෙනවා. නමුත් මේ කලර් දාද්දී යාළුවනේ අපේ කීබෝඩ් එකේ power usage එක නැත්නම් අපේ බැටරි power usage එක වැඩි කීබෝඩ් එක හරහා. එතකොට අපේ බැටරි life එක කෙටි කාලයක් තමයි වෙන්නේ. නමුත් අපිට පුළුවන් නම් අන්තරගේ අඳුරු කීබෝඩ් එකක් යොදා ගන්න අපේ බැටරි life එකට ගොඩක් ලොකු chance එකක් වෙනවා. දැන් මගේ දැනට තියෙන මෙනි වගේ මම අඳුරු කීබෝඩ් එකක් තියෙන මේකට ගොඩක් අඩුවෙන් තමයි බැටරි power usage එක තියෙන්නේ. ඒක නිසා අපේ බැටරි life එක වැඩි කරගන්නත් මෙන්න මේ කීබෝඩ් එක නිතරම පාවිච්චි කරන දා කීබෝඩ් එක කියන්නේ ඉතින් මේ කීබෝඩ් එකේ color එක ගොඩක් බලපාන ඔයාගේ phone එකේ බැටරි වලට. ඒකත් ලොකු වැදගත් සෙටින් එකක්. ඉතින් මේකත් ඔයා ට්‍රයි කරලා ඔයාගේ ෆෝන් එක අනිවාර්යෙන් හදලා තියාගන්න. ඊළඟ සෙට් එක තමයි එළුණ අපි කියලා දෙන්න. බලන්න ඔයා වචන අකුරු ටයිප් කරද්දී ඒ අකුරත් එක්ක උඩින් ඔයාට නිකන් පොප් අප් වෙලා නිකන් ඉහළට මතුවලා පෙන්නනවා. ඔයාට හොයාගන්න පුළුවන් මේ අකුරක්. බලන්න. ඒ අපි ටච් කරන අකුරු උඩින් මෙන්න මේ විදිහට බලනවා පෙන්නන්නම් ටච් කරගෙන ඉඳලා. මෙන්න මේ විදිහට සමහර අකුරු බලන්න මේ වයන ටච් කරනනම් ඒ ටච් කරපු අකුරු අපිට හයිලයිට් කරලා උඩින් පෙන්නනවා. නමුත් මේක සමහරකට කරදරයක්. ඉතින් මේකත් අයින් කරන්න අවශ්‍ය නම් ඔයාලා මුලින්ම සෙටින් වලට මේ සැකසුම් කියන කොටස යන්න අවශ්‍යයි. මම වෙබ් එකට ගියාම වෙබ් එක නම් සැකසුම් වලට සෙටින් වලට යන්න ගියාට පස්සේ ඔයාලට පහලින් හොයාගන්න පුළුවන් මේ තවත් සෙටින් එකක් හොයාගන්න පුළුවන්. හරි. බලන්න මේ විදිහට මේ මෙනු එකේ පහළටම යන පහළටම වට ගියාට පස්සේ ඔයාලා හොලන්න පුළුවන්
මෙන්න මේ විදිහට සෙටින් කරනවා බලන්න මොකද්ද මේ දින pop up on key press කියලා එකක් තියෙනවා pop up on key press හරි ඉතින් අර අකුරු highlight ලා ඉහළට මතුලා පේන එක නවත්තර නම් ඔයා මෙන්න මේ button එක off කරන්න යාළුවනේ මේ key press තියෙන pop up එක off කරන්න හරි මේක off කරන් පස්සේ ඔයාගේ keyboard එකේ ඔයා මොනවා type කරත් ඒක highlight ලා ඉහළට සිවිලා වගේ අපිට නිතරම දෙසරක් type වෙලා දෙසරක් highlight ලා පේන්නන්නේ නැහැ බලන්න දැන් මොනවා type කරත් අපිට ඒක දැනට පේන්නන්නේ නැහැ ඉතින් මේක සමහරකට ගොඩක් වැදගත් වෙයි මොකද මේක සමහරකට ගැටලුවක් වෙලා තියෙනවා හරි දැන් ඒ ගැටලුව විසඳලා තියෙන්නේ ඇති බලන්න මෙන්න මේ මූලික සෙටින් එක තමයි අපි ඔයාලට කියා දෙන්න බලාපොරොත්තු වෙන හෙලකුරු එකේ තියෙන. ඉතින් මේ දේවල් ගොඩක් දෙනෙකුට හොයා ගන්න අමාරු එක වීඩියෝ එකකින් අපි අද දවසේ මේ හෙලකුරුල තියෙන සියලුම දේවල් සම්බන්ධව තනි වීඩියෝ එකක් තමයි අරගෙන ආවේ. ඉතින් හැමෝටම මේ වීඩියෝ එක වැදගත් වෙයි ස්කිප් නොකර බලන්න කියලා ආරාධනා කරේ ඒකයි. මේ සෙටින් හරියටම හදනවා ඔය කීබෝඩ් එක බොහොම නිවැරදිව සැකසීලා තියෙන්නේ. හරි අපේ වීඩියෝ එක හොඳ නම් යාළුවනේ හෙලකුරු සම්බන්ධව අපේ channel එක subscribe කරන මතක් කරන්න පවර ගොඩක් වැදගත් වෙනවා මේ වීඩියෝ එක. ඒ වගේම මේ වීඩියෝ like කරන comment කරන යාළුවෝ බලන share කරන කියලා ආරාධනා කරලා නවතින්නම් හැමෝටම ස්තුතියි.